මම මේ වීඩියෝ එකේදී කියලා දෙන්නම් කොහොමද ෆෝල්ඩර් එකක හරි ෆයිල් එකක හරි නේම් එක රීනේම් කරන්න කියලා. ඊට කලින් මම මේ ටික අයින් කරගන්න. command L command L command L මම root directory එකට යන්න. cd දැන් මගේ අදාළ ෆෝල්ඩර්ස් තියෙන තැනට යන්නම් මම cd documents මම මුලින් ෆෝල්ඩර් එකක් හදා ගන්නම්. ඒක තමයි අපිට රීනේම් කරන්න ඕන වෙන්නේ. new one කියලා ඔව් ෆෝල්ඩර් එක හැදලා තියෙන්නේ. දැන් බලමු රීනේම් කරන්න හැටි. මුලින් mv ඊළඟට අදාළ ෆෝල්ඩර් එකේ නම ඊළඟට එන්න ඕන ෆෝල්ඩර් එකේ නම මතක තියාගන්න. මෙතෙන්දී ස්පේස් පාවිච්චි කරන්න බෑ. new 2 ඊළඟ මම මේක මම කරන්න. ඔව් අපේ ෆෝල්ඩර් එකේ නම චේන්ජ් වෙලා තියෙන්නේ. දැන් අපි බලමු ෆයිල් එකක නම චේන්ජ් කරන්න හැටි. mv මම චේන්ජ් කරන්නම් Google JSON සර් කියන එක. Google JSON sir.json ඊළඟට ඒක අලුත් ෆයිල් නේම් එක g1.json කියලා. ඔව් හරි. ෆයිල් එක චේන්ජ් වෙලා. thank you. ඊළඟ වීඩියෝ එකේදී හම්බෙමු අපි.